හායි ළමයි, ඔන්න අද මැදවච්චි අච්චාරු කඩේට ආපු ඕඩර් මම ටිකක් බ්‍රේක් කරා. මොකද මං දවස් 6ක් විතර වේලපු දෙහි තිබ්බා. ඉතින් මං අද දවසම කැප කරා ලුණු දෙහි හදන්න. මොකද හෙට පොළ ගාවටත් මම එනවා. ඉතින් මට මේ දෙහි හදන්න වෙලාවක් තිබ්බේ නෑ. ඉතින් මම දැන් අද දවසේම දෙහි හදන ගමන් තමයි මේ ඉන්නේ. එතකොට ඒක එක මුට්ටියක් දැන් ලුණු දෙහි පැහෙනවා. දැන් මං තව එකක් හැදුවා. බලමු අපි ඒකත්. මේ තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ලුණු දෙහි, චිලි පේස්ට් වර්ග, සිංහල ලූණු අච්චාරු එව්වත් තියෙනවා මැදවච්චි අච්චාරු කඩේ. ඉතින් අපිට කතා කරන්න ඒ වගේම කියන්න ඕනේ විශේෂයෙන් අපි ගොඩක් තැන්වලට කිලෝමීටර් අපි 20 උපරිම ඊට වඩා වැඩි ඒවාට අපි කූරියර් තමයි කරන්නේ. මොකද අපිට ඩෙලිවරි චාර්ජ් එක වැඩියෙන් අය කරන්න වෙනවා. මොකද බයික් එකේ ගිහින් ඒකටම කැප වෙන හින්දා ඒ හින්දා මේ කස්ටමර්ලා මේ ළඟ පාත අයට විතරයි මං ඩෙලිවරි කරන්නේ. අනිත් අයට මං කූරියර් කරනවා. එතකොට ඔයාලට රුපියල් 350ක් දීලා පාර්සලේ ගන්න තියෙන්නේ. ඒක ඔයාලට වාසි. ඊට වඩා කිලෝමීටර් 20ට වඩා මේ වැඩි අය ගෙන්න ගන්න එපා. මොකද ඔයාලට ඩෙලිවරි චාර්ජ් එක ටිකක් වැඩියෙන් මේ ගන්න වෙනවා අපි කිලෝමීටර්.